උන් අපි එනකොට හැංගෙනවද? චුට්ට මල්ලි. චුට්ටේ. ඇලිසෝ. ගෙවල් වල කවුරුවත් නැත්තෝ. ඈ අදත් පොලී කාරයයි ඉන්නේ. දැන් මොකද කරන්නේ? යන්න ඕන අර අවදි කරගන්න. ඒ නැගිටින්නකෝ නැගිටින්නකෝ. නැගිටින්නකෝ. මොකද ඔයි? ඇයි මොකද්ද වෙලා තියෙන්නේ? අයියෝ නිංගා නිදා ගන්නවත් දෙන්නේ නෑනේ. අන්න පොලී කාරයෝ ඇවිල්ලා. මාස දෙකකින් සල්ලි දුන්නේ නෑනේ. දැන් මොකද කරන්නේ? කාරයෝ ඇවිල්ලා. කෝ ඉන්නවද? ඔව් ඉන්නවන්න. මේ වෙලාවේ මේ මඩයත් ඇවිල්ලා. මොකද කරන්නේ දැන්? නේ? තවස ගිහිල්ලා ඌ ගන්නව ගැටුව මං ඉතුරු ටික බලා ගන්න. ආ. අනේ ඇල්බර්ට් මුදලාලි. මොකෝ අනේ මේ පැත්තේ? මට දැන් පැත්ත මාරුලා තියෙන්නේ. යකෝ මාස දෙකකින් පොලිස් සල්ලි ගෙව්වේ නෑ ඈ. දැන් බලපන්. උඹලා ගන්නකොට කිව්වේ කොහොමද? ඈ? මාස දෙකකින් ගෙවලා නෑ පොලිස් සල්ලි. කෝ එන්න කියපන් චුට්ට ඉන්නවනම්. මේක පුදුම කෙලියන්නේ. මං අද මේකෙන් දෙක එකක් බේරගෙන තමයි මං අද මෙතනින් යන්නේ. මට අද අනිවාර්යෙන් පොලිස් සල්ලි ඕනේ. චුට්ටේ නම් නෑ මුදලාලි. අද පොලිස් සල්ලි දෙන්න විදියකුත් නෑ. කමක් නෑ. එන්නකෝ තේ එකක් බීලා යන්න. එන්නකෝ. තේ බොන්න. තේ නම් බොන්න උවමනාවක් නැහැ දැන් මේ යමන් වෙන උඹ කියන හින්දා මේ නම් තේ එකක් බීලා එන්න බලන්න. ආ ඇල්බර්ට් මුදලාලි. උඹලට ගෑණියෙක් කතා කරොත් ඉතින් පොලිස් සල්ලිත් අමතකයි ඔක්කොම අමතකයි නේ. ඈ අනේ නෑ බං මල්ලි මේ ඇලිස් නංගි මේ තේ ඩිංගක් බොන්න කතා කරන හින්දා මම ආවේ නැත්තම් මේ මම මේ ආයිතක් හිතන් හිට ගොඩ වුණා නේ මේ මල්ලි ඉතින් කතා කරගෙන ඉන්න නේ. මෙතන මන් නොහිටියේ නම් උඹේ කෙරුවා මට බලා ගන්න තිබුණේ නෑ නේ. උඹට ඒ අඩෝ අඩෝ අඩෝ. धन मेरो छैन नानी ज्यान मेरो यही हो सानी पर्छ मन पर्दैन पर्छ मन धन मेरो छैन नानी ज्यान मेरो यही हो सानी पर्छ मन पर्दैन पर्छ मन।